ආදරට පස් එන්නේ අපි අද බලන්නේ කොහොමද අපේ ඉන්ස්ටන්ස් එකට කස්ටම් ඩොමේන් නැතා එක දැන් මොකද අපේ ඉන්ස්ටන්ස් එක දැන් මේ පබ්ලික් IP එකේ තියෙනවා. ඔයගොල්ලන්ට පබ්ලික් IP එකට ගිහලා බලුවොත් මේ අපේ Apache server එක වැඩ කරනවා. එතකොට ඔයගොල්ලෝ ඉන්ස්ටන්ස් එකක් හදන්න කොහොමද කියලා දන්නේ නැත්නම් ඔය ස්ක්‍රීන් එකේ උඩ දකුණු පැත්තේ උඩ තියෙන link එකට යන්නත් පුළුවන්. නැත්නම් මම අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ඉන්ස්ටන්ස් එකක් හදන්න කොහොමද කියන වීඩියෝ ටියුටෝරියල් එකේ link එක. එහෙම නැත්නම් අපේ බ්ලොග් එකට යන්න පුළුවන් erandra.me/blog කියන වෙබ් ඇඩ්‍රස් එකට. ඒකේ තියෙනවා how to create a instance කියලා. දැන් අපි මුලින්ම කරන්න ඕනේ අපිට ඩොමේන් නේම් එක ගන්න එක. ෆ්‍රී ඩොමේන් නේම් එක ගන්න පුළුවන් අපිට ෆ්‍රී නොම් එකට ගිහින් බලමු අපේ වෙබ්සයිට් එකට available ද කියලා BIV check availability කරන්න. එතකොට tk නෑ කියනවා .ml තියෙනවා. අපි .ml එක ගමු. මෙහෙම get it now කරද්දි ඔයාලට පේනවා මේ error එකක් එනවා. not available. අපිට මෙතන ට්‍රික් එකක් දාන්න පුළුවන්. එහෙම කරන්න නැතුව bive.ml දැන් check availability කරාම හැම වෙලේම මෙතන එක්ස්ටෙන්ෂන් එක ගන්න බලන්න ෆ්‍රී තියෙන ඒ කියන්නේ available ඒවා .ga නම් එතන ගහන්න bive.ga. එතකොට තමයි name select වෙන්නේ. දැන් check out කරන්න. 3 months free තියෙනවා කියන අපිට maximum යන්න පුළුවන් 12 months යනකම්. continue. email address එක දෙන්න. නම් විතරයි. email.com verify name. දැන් ඔයගොල්ලන්ගේ mail එකට ඒ verification link එකක් ඒක verify කරන්න. අපේ mail එක කරලා දිනවා. මේකට ගිහිල්ලා මේ link එක click කරන්න. ඔයගොල්ලන් details ආනවා. හරි. දැන් යන් අපි services වලින් my domains වලට මේකේ manage domain email එක දෙන්න. හරි. දැන් අපි යන් instance එකට. ඉතින් අපි services වලට ගිහිල්ලා route 53.
එතන ගිහිල්ලා අපි DNS management වලට ගිහිල්ලා create hosted zone create hosted zone මෙතන අපේ domain name එක දෙන්නේ bive.ml create ඊට පස්සේ අපිට එනවා අපේ name servers ටිකක් මේ name servers ටික අපේ prenom client area එකේ update කරමු. ඒ කියන්නේ name management tools name servers use custom name servers click කරන්න කරලා මේක paste කරමු. මතක තියාගන්න මේ අන්තිම තියෙන dot එක ගන්න එපා. මේ හැම name server එකක්ම paste කරමු. change name servers ඊළඟට අපි යන් අපේ instance EC2 dashboard එකට ඒකට ගිහිල්ලා අපේ instance එකේ public IP copy කරගන්න. ඊට පස්සේ අපි යන් route 53 management console එකට ඒකට ගිහිල්ලා මෙතන තියෙනවා create record set click කරලා මෙතන name එකට දෙන්න www value එකට දෙන්න අපේ copy කරගත්ත IP එක create කරන්න. ඊළඟට ආයෙත් අපි create record set එක දැන් type එක අපි එහෙම තියන්න මේක ls කියලා දාන්න මේක empty තියන්න name එක empty තියන්න අපි ls target එක දාමු www ගාවම එනවා මෙතන අපි මෙතන දාපු name එක අපි ඒක select කරමු create කරමු. හරි අපි දැන් අපේ IP public IP එකට ගිහලා බලමු. හරි Apache මේක එනවා අපි යමු බලන්න අපේ bive.ml site එකට. හරි හරි අපි දැන් සාර්ථකව අපේ domain name එක instance එකට domain name එක add කරා.